Okay. Right. දැන් ඔයාලා බලන්න ඇති මොකෝ මේ ස්පීකින් සෙෂන් එක දවස් එකපාරටම මේ විදිහට ඔයාලව සම්බන්ධ කරගත්තේ ඔයාලත් එක්ක ස්පීක් කරන්න නැතුව කියලා. No, that's true. We have to do so many things and after this session we will be practicing that one. But today I want to tell you something. මට අද දවසේ ඔයාලට විශේෂ කාරණා ටිකක් කියලා දෙන්න දෙනවා. මොකද සමහර අය හෙට නැත්නම් අනිත් එක්සෑම් එක ෆේස් කරනවා. හරිද? ඒ වගේ දේවල් ටිකක් තියෙනවනේ. එතන මතක තියාගන්න ගොඩාක් අය දැන් සාමාන්‍යයෙන් IELTS ගත්තාම ගොඩාක් වෙලාවට කට්ටිය හිතන දෙයක් තමයි තමුන් ගැන. You are the person there. You have to face 1, 2, 3 sessions. පාට sessions තුනක් තියෙනවා. Overall time is 15 minutes maximum. This is about following question. It is about introduction. Second one is cue card. Third one is some sort of other questions. ඕම ඔය වගේ දේවල් හිතනවා. ඊට පස්සේ ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් තමුන් ගැන කතා කරපුවම ඔයා එක්සෑම් එකට ෆේස් කරනකොට අනිවාර්යයෙන්ම fluency and coherence කියන එක වැදගත් කියලා දන්නවා. නේද? ඊළඟට vocabulary ටික අත්‍යවශ්‍යයි කියලා දන්නවා. pronunciation එක අත්‍යවශ්‍යයි කියලා දන්නවා. ඊළඟට grammatical range and accuracy අත්‍යවශ්‍යයි කියලා දන්නවා. ඒ වගේම තමයි ඔයාලා ගොඩාක් වෙලාවට මේ රාමුව ඇතුළේ ඉඳගෙන ප්‍රැක්ටිස් කරනවා. එතකොට දැන් අපේ ක්ලාස් වලට එම ජොයින් වෙනවා අපි කියනවා මොකද්ද? ඔයාගේ ෆ්ලුවන්සි එක මදි. එහෙනම් ඔයා මේ දේ කරන්න. ඔයාගේ vocabulary එක මදි. එහෙනම් ඔයා මේ දේවල් කරන්න. ඔයාගේ grammatical accuracy එක ඇති. හැබැයි grammatical range එක මදි ඔයාගේ. එහෙනම් ඔයා මේ දේවල් කරන්න. ඔන්න ඔයගේ පොදු කාරණා ටිකක් අපි කියනවා. හැබැයි ඔයා සමහර දේවල් they are called very teeny weeny things. දැන් agriculture කරොත් දැන් මම agriculture කරලා තියෙන මම දන්නවා nutrients ගත්තාම දැන් as an example nutrients for plants සාක වලට අවශ්‍ය පෝෂක ගත්තාම අපි මිනිසුන්ට තේම තමයි වර්ග දෙකක් තියෙනවා නේද සමහර ඒවාට කියනවා දේවල් macronutrients සමහර ඒවාට කියනවා micronutrients අධිමාත්‍ර and අංශුමාත්‍ර කියලා. එතන අධිමාත්‍ර දැන් උදාහරණයක් අපි ශරීරයට ගන්න ප්‍රෝටීන් වගේ දේවල් අධිමාත්‍ර. හැබැයි විටමින් khනිජ ලවණ අංශුමාත්‍ර චූට්ට ඕනේ. හැබැයි මතක තියාගන්න දැන් ගොඩාක් අය ફોකස් කරන්නේ ප්ලාන්ට් වල ගත්තත් නැත්නම් මිනිස්සුන් ගත්තත් මේ අධිමාත්‍ර ප්‍රධාන දේවල් ගැන විතරයි. අර අංශුමාත්‍ර දේවල් ගැන හිතන්නේ හැබැයි අංශුමාත්‍ර දේවල් නොලැබුණොත් ලොකු ලෙඩ රෝග ලොකු හානි ශාක වලට වෙන්න පුළුවන් අපිට ලෙඩ රෝග වෙන්නත් පුළුවන්. ඒ වගේ මතක තියාගන්න ඔයාලා මේ ස්පීකින් සෙෂන් එකේ යනකොට මේ ටික විතරක් දැනගෙන ගියා කියලා වැඩක් වෙන්නේ නැහැ. හරිද? මේ ටික විතරක් දැනගෙන ගියා කියලා වැඩක් වෙන්නේ නැහැ. එහෙනම් ඔයා එතනින් එහාට තව දේවල් දෙක තුනක් තියෙනවා. හැබැයි පොඩි දේවල්. ඒ දේවල් ගැන හොඳ අවධානයකින් යන්න ඕනේ. හරිද? අන්න ඒ නිසා ඒක පොඩ්ඩක් කියලා දීලා අද දවස් වලදී regular activities වලට යමු. mock test ටිකක් තියෙන අපි ඒක කරමු. එහෙනම් මොනවද අනිත් එක්කන? exam එකේදී ඔයා තනියෙන් නැහැ. ඔයා ඉන්නේ කා එක්කද? ඔයා ඉන්නේ examiner එක්ක. examiner මේ examiner. full examiner. හරිද? එතන ඔයා දැනගන්න ඕනේ මේ examiner එකේ psychology කියලා එකක් තියෙනවා. හරිද? examiner එකේ psychology කියලා එකක් තියෙනවා. ඔයා ඒක දැනගන්න ඕනේ. ඒ වගේම ඒක විතරක් දැනගන්නත් බෑ. හරිද? ඒ වගේම ඔයා දැනගන්න ඕනේ එක්සෑම් එකට කලින් දවසේ රෑ දැන් එක්සෑම් එක තියෙන්නේ 10 වෙනිදා නම් හරිද 9 වෙනිදා ඔයා වැඩ කරන්න ඕනේ කොහොමද කියලා ඒක වෙනම ක්‍රමයක් තියෙනවා ඔයා ඒක දැනගන්න ඕනේ. ඒ වගේම 10 වෙනිදා උදේ 11ට එක්සෑම් එක තියෙනවා නම් ඔයා 10:30 විතර ඉඳන් උදේ ඉඳලා මොනවද කරන්න ඕනේ? අවසාන විනාඩි 20 මොනවද කරන්න ඕනේ? මේවා චූටි කාරණා. හැබැයි මේ දේවල් අවුල් ගියොත් එහෙම මුළු එක්සෑම් එකම අවුල් යනවා. හරිද? ඒ වගේම තමයි ඔයා මේ එක්සැමිනර් සයිකොලොජි කියන අවුල් දාගත්තොත් මුළු එක්සෑම් එකම අවුල් යන්න පුළුවන්. මම චුට්ටක් මෙතනදී සඳහන් කරන්නම් මේ එක්සැමිනර් සයිකොලොජි කියන කාරණා. මොකක්ද මේ එක්සැමිනර් සයිකොලොජි කියලා කියන්නේ? ඒ කියන්නේ සරලව ගත්තොත් the way he thinks about you. ඔයා ගැන එක්සැමිනර් හිතන පතන විදිය. දැන් ඒක සමහරට ඔයාලට කියලා දෙන්න සමහර ක්ලාස් වලදීම කියලා දෙනවා ඇති. ඒ වැදගත් වෙන්නේ වනේ අපි perform කරන්න යාලා ලොකුවට ඒ දේවල් බලන්නේ නැහැ. ඒ දේවල් බලන අවස්ථා ටිකක් තියෙනවා. පළවෙනි එක මතක තියාගන්න guys ඒ තමයි
examiner කියලා කියන්නේ he is not a robot. දැන් in future artificial intelligence may say straight out මේ ගැන මම කතා කරන්නේ ඒක අපිට අදාළ නැහැ. හැබැයි දැන් අපි දැනගන්න ඕනේ අපි ඩීල් කරන්නේ human කෙනෙක් එක්ක. එයාගේ ඉන්ට්‍රෙස්ට් තියෙනවා. එයාගේ ඩිස්ලයික්ස් තියෙනවා. එහෙනම් එයාගේ ඉන්ට්‍රෙස්ට් එකත් අපි දැනගෙන ඒ පැත්තට වැඩ කරන ගමන් එයාගේ ඩිස්ලයික් වලින් අපි අයින් වෙන්න ඕනේ. එහෙම වුණාම ලකුණක් දෙකක් මොකද එයානේ ලකුණු දාන්නේ. ලකුණක් දෙකක් අපිට earn කරගන්න පුළුවන්. එහෙනම් මොනවද මේකදී අපි සැලකිලිමත් වෙන්න ඕන කාරණා? මම කීපයක් ගැන තව ගොඩක් තියෙනවා. ඒ දේවල් අපි ක්ලාස් එකේදී කතා කරනවා. එකක් කිව්වොත් ඔයාගේ මෙහෙම එකක් තියෙනවා. අපි කියනවා first impression is the last කියලානේ. ඉස්සරෝම කෙනෙක් දිහා දැක්කම මාරුනේ සුපිරි ලස්සනයි handsome මාර්ගati කියලා හිතුනොත් එයා කොච්චර එයාගේ personality කොච්චර දුරනුණත් අර first impression එක අපේ හිතේ තියෙනවා. එයා කොච්චර performance පෙන්නුවත් හොඳ personality එකක් තිබුණත් අපිට ඉස්සරෝම දවසේ යන්නක අප්පු මූණම කැඳේක් වගේ කියලා හැඟීමක් ආවොත් කැඳයම තමයි කොච්චර හොඳට වැඩ කරන්නේ. ඒ වගේ මතක තියාගන්න ඔයා යන වෙලාවෙ ඉඳලා ඔයා යාට මොකක්ද අපි කියනවා මේ අපි කියනවා greetings කරන good morning ඒ කියන තැන ඉඳලා ඒ දේවල් ඉතා වැදගත්. ඒ වගේම තමයි ඔයාගේ performance එක මයින්ඩ් කොට අනිවාර්යයෙන්ම we have to show our personality. අපි පෙන්නන්න ඕන මොකද මෙයාලා බලන්නේ හොඳ native speaking ability එකක් තියෙනවා කියන්නේ. native speaking ability කියන්නේ ඒක හොඳ english කතාවේ හොඳ personality එකක් තියෙනවා. අන්නේ personality එක අපි පෙන්නන්න ඕනේ. මේ වෙලාවට පොඩි body language එකක් අපිට තියෙන්න ඕනේ. එතකොට ලොකු body language එකක් නෙවෙයි මොකද අපි ඉඳගෙන කතා කරන්නේ. ඒ වුණාට අපේ hands gestures පොඩ්ඩක් තියෙන එක වඩා හොඳයි. ඒ කියන්නේ අපි කතා කරනකොට නේද? නිකාම අත් දෙක මෙහෙම තියලා කතා කරන අවස්ථාව මම මොනතරම් දැකලා තියෙනවා. නමුත් ඊට වඩා පොඩි hand gesture එකක් තියලා කතාවේ ලකුණු වැඩි වෙනවා. හරි හැබැයි නිවැරදි අර ප්‍රධාන කාරණා ටික කරේ නැත්නම් ලකුණු ලැබෙන්නේ නැහැ. හැබැයි මේ දේවලින් පොඩි boost එකක් දෙනවා මොනවද? When you have been talking, you can use your hands like this way. ඇඟිලි ඔහොම කරලා නෙවෙයි. hands මෙහෙම තියලා නිකන් කතා කරද්දී ඉඳගෙන කතා කරද්දී මේවා ඉඳගෙන කතා කරන්නේ. මේ විදිහට පොඩ්ඩක් කතා කරද්දී මෙහෙම කතා කරන්නේ. ඒකෙන් සාමාන්‍ය හොඳට මතක තියාගන්න ඕනෑම වෙලාවක දැන් මම කතා කරන්නේ මෙහෙම කතා කරන්නේ කිව්වොත් මම නම් කතා කරන්න බෑ. ඇයි? අපි hand gestures එක්ක අපේ හඬ උස් පහත් වීම, අපි posing ගන්න විදිය, අපේ අර පොඩ්ඩක් අපි කියන මොකද්ද? morality එක පෙන්වන විදිය, personality එක පෙන්වන විදිය, ඊළඟට අපි අලුත් point එකට යනකොට අන්න ඒ දේවල් ඉතා වැදගත්. Okay? Therefore, while your examination, you can use small hand gestures. පොඩි දෙයක් කොහොම use කරන්නේ? අනිත් එක මොකක්ද? ඔයාගේ facial expressions are very important. Most of the time you will be facing a physical exam. අපිට කියන්න බෑ but nowadays there is a difference. Sometimes you will have an online test. online test එකක් තිබුණොත් මොනවද කරන්න ඕන කියලා මම කියනවා. හැබැයි මේ දෙකේදීම facial expressions වැදගත්. විශේෂයෙන්ම physically වත් එක්ක examiner join වෙනකොට ඔයා අනිවාර්යයෙන් මෙයාත් එක්ක බොහොම ප්‍රසන්න වෙන්න ඕන. You have to be very pleasant. unpleasant ඉන්න එපා. සමහරවිට හොඳට මතක තියාගන්න ඕක ඔයා හිතලා කියන දේ නෙවෙයි. අර කතාවක් තියෙන්නේ. මොකද සින්දුවක් තියෙනවා නේද කපුගේ මහත්තයාගේ මට මතක නැහැ දෙතොල නොකීදේ දිනෙතේ ඔන්නෝක සින්දුවක් තියෙනවා ලස්සනයි මට මතක නැහැ සින්දුව. ඒක තියෙනවනේ. ඒ සින්දුවේ වගේ මතක දෙනෙත තියෙනෙත් අපේ ඇස් වලනේ නේද? දෙනෙත කියන්නේ ඒක නෙවෙයි. ඒ වගේ අපි කතාවෙන් නොකියුවට සමහරවිට අපේ ඇස් වලින් අපේ මුහුණේ ඉරියව් වලින් අපි ඉන්න ස්ට්‍රෙස් එක එයාට පේනවා. ඔයා දන්නේ සමහරට ඔයා එක්සෑම් එකට ගිහිල්ලා ඔයා මේ ක්ලාස් එකේ බොහොම සන්තෝෂෙන් hina වෙලා කතා කරන කෙනා ක්ලාස් එකට ගිහිල්ලා බුම්මට් එක් වගේ ඔහම ඉන්න පුළුවන්. එහෙම ඉන්නොත් ඒක හරියන්නේ නැහැ. එක්සැමිනර් ප්‍රසන්ට් එකක් නැහැ මොකද. ඒ නිසා ඔයා මේ දවස් දෙක තුනේ දැන් එක්සෑම් එකට තව ටික දවසයි තියෙන්නේ ප්‍රැක්ටිස් කරන්න කොහොමද එයාත් එක්ක ප්‍රසන්ට් ඉන්නේ කියන එක. ඒ වගේම තමයි ඔයා අනිවාර්යයෙන්ම මම කියනවා විනාඩි 15 ඇතුළත තුර එයාත් එක්ක පොඩි ජෙන්යුනින් hina ටිකක් පෙන්නන්න අර මොකෙද්ද කිව්වගේ බක බක් ගන්න hina වෙනව නෙවෙයි. අර බොහොම අර නිවි අනිල්ලේ නිකන් අර ජෙන්යුනින් විදියට එයා අර ප්‍රශ්නයකට පොඩ්ඩක් hina වෙලා උත්තර දෙන්න එක ඉතාම වැදගත්. මොකද මෙතනදී එයාලා try කරන්න වත් එක හොඳ rapport එකක් තියාගෙන යන්න exam එකේ. අර සහයෝගයක් තියාගෙන යන්න. ඔයා try කරන්න ඕනේ එයාත් එක්කලා හොඳ rapport එකක් තියාගෙන යන්න. ඒ නිසා මේ කාරණා ටික හොඳට ඔළුවේ තියාගන්න ගායේ ඉතාමත් වැදගත්. ඔයා අර natural ගතිය, genuine ගතිය පෙන්වන personality එක, native speaking style එක පෙන්වන හොඳ ක්‍රමයක් තමයි
ඔයා හොඳ හිනාවකින් එයාත් එක්ක කතා කරන්න නිතරම. ඒක ඉතාම වැදගත්. ඔයා hina වෙලා ඉන්නකොට ඔයාගේ අනිවාර්යෙන් ඉන්නේ examination it happens to me also මටත් ඒක වුණා අනාගත exam එක time එක ගියොත් මට වෙන්න පුළුවන් අපි everybody panics හැමෝම panic වෙනවා හැබැයි අර hina වෙලා කතා කරනකොට ඒ panic වෙන ගතිය අඩු කරන්න පුළුවන් හරිද ඊළඟ තමයි eye contact කියන එක eye contact ඉතාල වැදගත් දැන් මම මෙහෙම පෙන්නුවොත් දැන් සමහරවිට මම දැකලා තියෙනවා කතා කරනකොට දැන් එක්සැමින් ඉස්සරහින් ඉන්නකොට සමහරවිට වටපිට බල එහෙම කතා කරන්නේ නැහැ. ඔයා හැම වෙලේම බොහොම ප්ලසන්ට් හිනාවක් එක්ක එයාත් එක්ක ෆේස් ටු ෆේස් ඔයා කියන මම කතා කරන්නේ ඔයාට කියලා පෙන්වන්න. දැන් මේක ගොඩක් වෙලාවට අවුල් වෙන අවස්ථාවක් තමයි virtual classes වලදී. online sessions වලදී. දැන් ඔයාට එක්සෑම් එකේ online කෙනෙක් හම්බුනොත් මට දැකලා තියෙන සමහරවිට මේ වටපිට බලපිට මෙහෙම කතා කරන්නේ. ඒක හරියන්නේ නැහැ. ඒ වෙලාවට හිතනවා එක්සෑම් එකේ තේරුම් ගන්නවා this person is neglecting me. This person is not talking to me. මෙයා මට නෙවෙයි කතා කරන්නේ. ඒ නිසා මතක තියාගන්න guys. අනිවාර්යයෙන්ම eye contact කියන එක හොඳටම ඔයා තියාගන්න ඕනේ. ඒ නිසා ඕම ඔය body language එක ඔයා තියාගන්න. අපි ක්ලාස් එකේදී කියලා දෙනවා කොහොමද ඔයා මේ කලින් දවස් ගත කරන්න ඕනේ. එදා ඊට කලින් පැය කොහොමද ඉන්න ඕනේ. ඒ දේවල් ටික අපි ඔයාලට කියලා දෙන්නම්. හරිද? එහෙනම් මම හිතන්නේ බේසික්ස් ටිකක් ඉතාමත් වැදගත් ටිකක් දැනගත්තා. මේ ටික මම මොනවද කතා කරේ නෑනේ. මොකද මේක අපි සාමාන්‍යයෙන් මොක් ටෙස්ට් වලදීම අනිවාර්යෙන් කරන දෙයක්. නමුත් ඊට එහා ගිය දෙයක් ඔයා දැනගන්න ඕනේ. එහෙනම් හරි. එහෙනම් දැන් අපි සාමාන්‍ය විදිහට අපේ සෙෂන් එකට යමු.